හදාගන්න කියලා. හැබැයි මේ කහබත මගේ ක්‍රමයටයි මම හදන්නේ. මේ ටිකක් වෙනස්. හැබැයි රසයි. ඔයාලා පුළුවන් විදිහකට ඔයාලා ෆ්‍රී වෙලාවකට ඔයාලා හදලා බලන්න. අපි දැන් බලමු කොහොමද කහබත් පිළ සාදාගන්නේ කියලා. මම දැන් මෙතන ලෑස්ති කරලා තියෙන්නේ. දැන් බලමු කොහොමද සාදන්නේ. එකේ හොඳ සුවඳක් ඒ වගේම රසයි. ඔයගොල්ලෝ නිවාඩුව ගෙදර ඉන්න වෙලාවක මේ බත් එක මේ විදිහට හදලා රස බලන්න. දැන් අපේ කහබත් එක සාදාගෙන ඉවරයි. ඔයාලා ගෙදරට කවුරු යමුත් එනවා නම් මේ විදිහට අපිට අපේ කහබත් එක ලස්සන කරගන්න පුළුවන්. කටු ටිකක් මුද්‍රම් පලම් ඒ වගේ මිනි පොළ ඒ වගේ දේවල් වලින් මේ විදිහට රසයට ඔබට මේ කහබත් එක ලස්සන කරගන්න පුළුවන්.